Senfin Money Market Fund. මොකද්ද මේ කියන අරමුදල? මෙය ශීඝ්‍ර ප්‍රතිලාභ, අඩු අවදානම සහ ඉහළ ද්‍රවශීලතාවය බලාපොරොත්තු වන ඔබට හොඳම ෆික්ස් ඉන්කම් යුනිට් ට්‍රස්ට් එකකි. ඉතින් මොන වගේ ආයෝජන වලටද මේ අරමුදල යොදවන්නේ? ඒ ශ්‍රී ලංකා රජයේ භාණ්ඩාගාරික බිල්පත්, රීපෝස් සහ උසස් තත්ත්වයේ මූල්‍ය තැන්පතු වලයි. මෙහි ඇති අතිවිශිෂ්ට ගුණාත්මකතාවය, අඩු අවදානම සහ දක්ෂ වෙළඳ කළමනාකරණය නිසා පසුගිය 2025 වසරේදී ෆිච් රේටින්ග්ස් මගින් ලබා දෙන ගුණාත්මකතාව ශ්‍රේණිගත කිරීම AA දක්වාත්, වෙළඳපළ අවදානම් සංවේදීතා ශ්‍රේණිගත කිරීම S1 දක්වාත් ඉහළ යාමක් සිදු වුණා. මෙය ශ්‍රී ලංකාවේ අරමුදලක් සඳහා ලැබිය හැකි ඉහළම ශ්‍රේණිගත කිරීමයි. තවද CFA capital market සම්මාන උළෙලේදී අඛණ්ඩව සිව් වසරක් රන් සම්මාන ලාභියාද වේ. මුලින් සඳහන් කළ පරිදි government securities, repurchase agreements, finance company deposits, corporate debt වැනි විවිධ ආරක්ෂිත මාර්ග ආයෝජන මාර්ගවල යොදවමින් සෙන්ෆින් ඇසෙට් මැනේජ්මන්ට් ආයතනයේ අරමුදල් කළමනාකරුවන් ඔබගේ මුදලට ඇති අවදානම අඩු කර වැඩි ආදායමක් ලැබෙන පරිදි අරමුදල් මෙහෙයවනු ලබයි. ඉතින් ඔබට ඔබේ අරමුදල ඉතා ආරක්ෂිතව කඩිනම් ප්‍රතිලාභ ලබා ගනිමින් ඉතා විශ්වාසදායක ආයෝජන මාර්ගයක යෙදවීමට අවශ්‍යද? එහෙනම් ෂෝට් ටර්ම් ගෝල්ස් සඳහා ලෝ රිස්ක් ඔප්ෂන් එකක ඔබත් අදම ඔබේ මුදල් සුරක්ෂිතව තැබීමට සෙන්ෆින් මනි මාකට් අරමුදල තෝරා ගන්න. රුපියල් 1000කින් ආරම්භ කර කෙටි කාලීන දෛනික අමතර ආදායමක් ලබා ගනිමින් ඔබට මේ පිළිබඳ හොඳින් වටහා ගැනීමට හැකිය. සෙන්ෆින් මනි මාකට් අරමුදල ගැන වැඩි විස්තර දැන ගැනීම සඳහා www.senfinassetmanagement.com web අඩවිය හරහා ඔබත් අදම පිවිසෙන්න..